ஐபோவன் சுபர் சந்தியாவாக் வரட்டுல மேவன்விட பவத்தின COVID-19 வைரஸ் வியாப்திய நவத்தும தொருத்துருத் சமகின் அப்பு சூதானாம் சியத்த பிரதான பிரோட்டு விகாஷ்ய ஆரம்பகரானட மமலக்ஷிகா பிரணாந்து பிரதுமேன் சிரஸ்தான மினுவன் குட பிரண்டிக்ஸ் ஆயத்தினே கொரோனா புக்குரேன் வார்த்தாவன ரோகின் சங்க்யாவ தாகாயிக்மவை மேவன விட ரோகின் சங்க்யாவ இக்தாஸ் விசி தெக்காக வெலிசர பிரண்டிக்ஸ் ஆயத்தினே சேவக்கேகுடத் கொரோனா கடுனாயக குவன்துடு பொலித் கொரோனா ரோகியேக் பிரண்டிக்ஸ் ஆயத்தினேட இந்திய ஜாதிக்கேக் ஆவது பிரண்டிக்ஸ் சொலட கோவிட் ஆவே கொஹமது ஹங்கன் நெத்துவ கியான்ன விபக்ஷய ரஜேட்ட கியாய் PCR கரானங் கெதர இன்ன தொலவத்த கியாய் மம துன்னே ஆதார்ஷியாக் ஹரின்கின் பிலித்துரு நெவில் பிரணாந்து ரோஹால கோவிட் பிரதிகார ரோஹாலக் லெஸ் பிரகாஷ்யட்ட பத்தராய் மேவனவிட்ட பவுதின தத்துவயானுவ உசஸ் பெல சக பாஸ்ரேனிய சிஷ்யத்த விபாகே கல்தேவீமட அவசிய நெஹே நியமித தினேட விபாகே பவத்வனவா விபாக அபேக்ஷகேயின்ட உபரிம சௌக்கிய ஆரக்ஷாவ சக பஹசுகம் சியத்த கல அனாவரணே பிலிபந்தவ பலதாரின் அஹுங்கன் துன்னாத மெரட தீவர பிரஜாவத் அவதானமக்க இந்திய தீவரின் சமக எக்கு மன்னாரமே தீவரின் பிரிசக் நிரோதாயனேட ගංජා බොනාය පාර්ලිමේන්තුවේ නැහැ අගමැති කියයි පාර්ලිමේන්තුවේ ගංජා බොන්නේ නැති අය ඉන්න හින්දා ප්‍රශ්නයක් නැහැ ෂුවර්ද බුද්ධිකාසයි කංශා වගාව නීතිගත කිරීමටත් සූදානමක් නැහැ අගමැතිගෙන් පාර්ලිමේන්තුවේදී පිළිතුරු ප්‍රථමයෙන් දේශීය පුවත් මෙවැනි විට අප වෙත විශේෂ ප්‍රවෘත්තියක් ලැබී තිබෙනවා අප සූදානම් දැන් ඒ වෙත යොමු වන්නට COVID-19 वायरस से आसादने वो तवत रोगीन सिउ दिनेक मीटर सुलु मोहतकट पेर हंदुना गेने तिबनवा ए मिडवान कोट ब्रांडिक्स कार्मांत शालावेन एम पोत नवतात COVID-19 वायरस से आसादने वो तवत रोगीन सिउ दिनेक मीटर सुलु मोहतकट पेर हंदुना गेने तिबनवा ए मिडवान कोट ब्रांडिक्स कार्मांत शालावेन පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගයේ සහ අපොස උසස් පෙළ විභාගයේ කල් දෙමීමකින් තොරව નિયમિત පරිදි පෙර දැනුම් දුම් දිනවල පැවැත්වීමට රජය තීරණය කර තිබෙනවා. ඒ අනුව ශිෂ්‍යත්ව විභාගය ඔක්තෝබර් 11 වෙනිදා පැවැත්වීමට සහ උසස් පෙළ විභාගය ඔක්තෝබර් 12 වෙනිදා ආරම්භ කිරීමට රජය තීරණය කර ඇති බවයි අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා ප්‍රකාශ කළේ. දැන් මේ විභාග දෙවතාවක් දැනටම කල් තබලා තිබෙනවා රජයේ ලොකු උනන්දුවක් තියෙනවා කිසිසේත් හැකියාවක් තිබෙනවා නම් සෞඛ්‍ය පියවරවලට යටත්ව මේ විභාග දෙක තවත් දීර්ඝ කල් දැමීමකින් තොරව નિયમિત දිනයට පැවැත්වීමට ශිෂ්‍යත්ව විභාගයේ පැවැත්වීමට තීරණය කරලා තිබුණේ මේ ඉරිදා ඒ කියන්නේ ඔක්තෝබර් 11 වෙනිදා එක වරුවයි අධ්‍යාපන පොදු සහතික උසස් පෙළ විභාගය ආරම්භ කරන්න තියෙන්නේ සඳුදා ඔක්තෝබර් 12. ඒක නොවැම්බර් 6 වෙනිදා දක්වා පැවැත්වෙන විභාගයක්. ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින සම්පූර්ණ ශිෂ්‍ය සංඛ්‍යාව 331,000යි. උසස් පෙළ විභාගයට පෙනී සිටින අපේක්ෂකයන්ගේ සම්පූර්ණ සංඛ්‍යාව 362,000යි. इधर ये अनुह एक विभाग मध्यस्थान पिनीसीटी उपरीम अपेक्षक संख्या इकसिय हटक पमन विभाग आरंभ पवत्वागिन अनुट ये शिष्य संख्या अड़ेन इहल संख्या इकसिय हटाई इवन सियलु साधक भूम परेशमेन सलकीमट भाजने करला रजय तीरने करो मे शिष्य शिष्य मानसिक उनंदुव उद्योगे हा धैर्य අනුව මේ විභාගයේ નિયમિત පරිදි පැවැත්වෙනට හැබැයි අපි පැහැදිලිව කියන්න ඕනේ මේ වෛරසයේ හැසිරීම අවිනිශ්චිතයි දැනට රජයේ තීරණය තමයි මේ විභාගය මේ විදියට පැවැත්වීමට අපි නිරන්තරයෙන් සම්බන්ධ වෙනවා ආරක්ෂක අංශවලට සෞඛ්‍ය නිලධාරීන්ට එයාගේ උපදෙස් අනුව තමයි මේ වැඩපිළිවෙල අපි සකස් කරන්නේ යම් යම් සුවිශේෂ විධිවිධාන යෙදීමට අවශ්‍යතාවයක් තියෙනවා ගම්පහ දිස්ත්‍රික්කයේ සම්බන්ධයෙන් يعني ගම්පහ දිස්ත්‍රික්කයේ තුල විභාග මධ්‍යස්ථානවල විභාගයේ ලියන අපේක්ෂකයන් සම්බන්ධයෙන් ඒ මධ්‍යස්ථාන සුරක්ෂිත කරලා සෞඛ්‍ය අංශ සමග සාකච්ඡා කරලා ඒ සියලුම වැඩ කටයුතු කරනවා ගම්පහ දිස්ත්‍රික්කයෙන් අනිත් දිස්ත්‍රික්කවලට ගමන් කරන ශිෂ්‍ය ශිෂ්‍යයා කොළඹට හෝ
අනෙක් දිස්ත්‍රික්ක වලට ගමන් කරන ශිෂ්‍ය ශිෂ්‍යාවන් සම්බන්ධයෙන් උත් ප්‍රවාහන වැඩකටයුතු බොහොම පරිස්සමෙන් කෙරෙනවා අවදානම අවම ප්‍රමාණයට ගම්පහ දිස්ත්‍රික්කයට පැමිණෙන අපේක්ෂකයන් වෙන දිස්ත්‍රික්ක ඒ සම්බන්ධයෙන් උත් අපි ගමනාගමන මණ්ඩලය සමග සාකච්ඡා කරලා අංග සම්පූර්ණ වැඩපිළිවෙල සකස් කරලා තිබෙනවා ගම්පහ දිස්ත්‍රික්කයේ දැන් නිරෝධායනය වෙලා සිටින පවුල් වල ඉන්න ළමයිට මේ විභාගයට සහභාගී වෙන්න විශේෂ වැඩපිළිවෙලක් තියෙනවද? මේ විශේෂ මධ්‍යස්ථානය පිහිටුවීමට අදහස් කරනවා. දැනට විනෝංගඩ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ සමගිනුත් ගම්පහ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂ සමගිනුත් මන්තරතුරු ලබාගෙන තියෙනවා. මේ දින කිහිපය අපිට ප්‍රමාණවත් වෙනවා විශේෂ මධ්‍යස්ථානය පිහිටුවීමට පියවර ගැනීම. විශේෂිත වැඩපිළිවෙළවල් ගණනාවක් ඉදියත් කිරීමට බලාපොරොත්තු. ඒ සියලු දේවල් මෙතන ප්‍රකාශ කරන්න බෑ මේ මොහොතේ. මොකද පැය 24න් 24ට එය නිරීක්ෂණය වෙනවා. ඒ නිරීක්ෂණයට අවශ්‍ය පසුබිම විභාගයේ තිබිය යුතුයි කියන තැන සිටමින් ඒට අවශ්‍ය පසුබිම නිර්මාණය කිරීම තමයි අපේ බලාපොරොත්තු වෙලා තිබෙන්නේ. ශිෂ්‍යත් විභාගේ නම් ඉදිරි දවසක තිබෙන්නේ මාර්ගයේ සාමාන්‍ය දවසකට වැඩි අඩු සංඛ්‍යාවක් මාර්ගවල ගමන් කරන්න. නමුත් අනිත් විභාගවලට ඒක තත්ත්වය වෙනස්. කෙසේ වෙතත් මේ සෞඛ්‍ය උපදේශ වලට පිළිපදෙමින් තමුන්ගේ දරුවව දින කීපයක් යන උසස් පෙළ නම් ඒවට අනුව තමුන්ගේ දරුවව ඉතාමත් සුරක්ෂිතව රැගෙන ඇවිල්ලා නැවත සුරක්ෂිතව රැගෙන යාම වගකීම දෙමාපියන් සතු රාජකාරියක් කියලා අපි දකින්නේ. පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග යටතේ කොවිඩ් වසංගත තත්ත්වයේ හමුවේ මතුවෙති අර්බුද කිහිපයක් සම්බන්ධයෙන් අද පැවති පාර්ලිමේන්තු සභාවාරයේදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රශ්න කර සිටියා. මෙහිදී ඊට පිළිතුරු ලබා දෙමින් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නියරච්චි මහත්මිය ප්‍රකාශ කර සිටියේ රජයේ කිසි විටකත් සෞඛ්‍ය අංශවල උපදෙස් වලට බටහිරව කටයුතු කර නොමැති බවයි. මේ අතර ප්‍රදේශ කිහිපයකට පමණක් ඇඳිරි නීතිය ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්ද මෙහිදී විපක්ෂයේ මන්ත්‍රීවරුන් සෞඛ්‍ය අමාත්‍යවරයගෙන් ප්‍රශ්න කළා. ප්‍රමාණවත් වෙන්ටිලේටර් සහ අනෙකුත් වෛද්‍ය උපකරණවල අද දවසෙත් හිඟයක් තිබෙනවා. ඒ වගේම ප්‍රවාහන කිරීමේදී ගිලන් රථ ආසාදිත තත්ත්වයට පත් වුණු අය, ඒ නොවුණු අය එකට ට්‍රාන්ස්පෝර්ට් කරන ප්‍රවාහනය කරන තත්ත්වයක් ක්‍රියාත්මක වෙනවා. එතකොට සෙකන්ඩ් තර්ඩ් කන්ටැක්ට්ස්ලා තාම ට්‍රේස් කිරීම පරීක්ෂා කිරීම ක්‍රියාත්මක වෙලා නැහැ. අපිට දැනගන්නට තිබෙනවා ටෙස්ට් කරන්න නැතුව චෙක් කරන්න නැතුව ඉන්දියානු ජාතිකේ හෝ ජාතිකින් කණ්ඩායම මේ කර්මාන්ත ශාලාවට ඇවිල්ලා මේ දේ සිදු වුණයි කියලා. අපි ඊයේ දවසේ බලාගෙන හිටියා මේ සභාවට ඇවිල්ලා මේ පවතින තත්ත්වය පිළිබඳව මොනවද සත්‍ය දත්ත රජය ගන්න ක්‍රියාමාර්ගය ඒක ගැන පැහැදිලි කිරීමක් කරයි කියලා. දැන් ඊයේ දවසේ සෞඛ්‍ය අමාත්‍යතුමිය නැහැ මේ සභාවේ. අද දවසෙත් නැහැ. ඉන්නවා. ආ ඊයේ දවස ඇතුළත පමණක් PCR ටෙස්ට් 4800ක් පමණ පිටු කරලා තියෙනවා. ඒ කර්මාන්ත ශාලාවේ සේවය කරන සේවකයින් පමණක් නෙවෙයි, ඒ සේවකයින් සහ මෙයට සම්බන්ධ ඒ සියලු දෙනාගේම ළඟම ආශ්‍රිතයන්නුත් අපි පරීක්ෂාවට ලක් කරලා තියෙනවා. ළඟම ආශ්‍රිතයින්ගේ ආශ්‍රිතයනුත් මේ වන විට පරීක්ෂාවට ලක් කරලා තියෙනවා. කිසිම රෝගියෙක් සැක සහිත රෝගීන් සහ රෝගීන් එකට ප්‍රවාහන කටයුතු කරන්නේ නැහැ. මේ රෝගිය කොහොමද ආවේ කියන එක ගැන අපි නිරන්තරයෙන්ම පරීක්ෂණ පවත්වමින් විශේෂයෙන් බුද්ධියන් සහ සෞඛ්‍යංශ එකට එකතු වෙලා කටයුතු කිරීම සිදු කරන බව අපි ගෞරවයෙන් සඳහන් කරනවා. දැනට ටෙස්ට් කරලා තියෙන්නේ 303381ක් වගේ ගාණක්. ලංකාවේ ප්‍රධාන රෝහල් හැම එකම දවසකට 10 බැගින් බේස් හොස්පිටල් එන බව දවසකට අනිවාර්යයෙන්ම රෝගීන් 10 දෙනෙක් ටෙස්ට් කරන්නේ. ඒ අනුව තමයි මේ රෝගියාවත් අපිට සොයා ගැනීමට පුළුවන්කම ලැබුණේ. කිසිදු පැහැරහැරීමක් නැතුව ඒ කටයුතු ඉටු කරලා තියෙන බව මේ වෙලාවේ මම මේ පාර්ලිමේන්තුවට ගෞරවයෙන් සඳහන් කරනවා. මේ විපක්ෂ නායකතුමාද මේ කොරෝනා පිළිබඳ හොඳ අධ්‍යයනයක් කරලා තියෙනවා. එතුමා පසුගියදා කොරෝනා හැදිච්ච වෙලාවෙත් ප්ලැකනිල් කියන ඖෂධය භාවිතා කරන්නයි කියලා එතුමා වෛද්‍යවරුගේ උපදෙස් මත දුන්නා. මොකද ඒක පාවිච්චි කරාට පස්සේ මොනවද උනේ කියන එකත් අපි දන්නවා. තුපුරුදු පරිදි වෙන වැඩක් නෑ. ආනන්ද අලුත්ගමගේ මැතිතුමා ඉදිරිපත් කරපු අදහස් විකෘති කිරීමේ විශේෂඥයෙක් හැටියට වැරදි ප්‍රකාශයක් කරා. අපේ කාලය නාස්ති වෙනවා. සෙනසුරාද තමයි මේ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. අද බදාදා දින කීපේ ප්‍රමාදය තුලින් මේ ආසාදිත සංඛ්‍යාව තවත් පිරිසකට බෝ වෙන අවස්ථාව තියෙනවා. මේ වෙනකොට තවමත් ගම්පහ දිස්ත්‍රික්කයට ඇදිරි නීතිය නොදීම තුලින් අවදානම් තත්ත්වය තවත් වැඩි වෙනවා. හරිම ලේසියි මුළු රටටම ඇදිරි නීතිය දාලා රටම වහලා තියෙන එක ඉතාම ලෙහෙසි කාර්යයක්.
නමුත් මේ රෝගීන්ගේ සොයා ගැනීමත් සමග තමයි සෞඛ්‍ය අංශයේ නිර්දේශ මත ඇදිරි නීතිය දාන තීන්දුව කරන්නේ. මොනරාගල රෝගීන් 1000ක් නැත්තම් මොනරාගලට ඇදිරි නීතිය දාලා වැඩක් නැහැ. සීදුවටත් රෝගීන් නැත්තම් ඇදිරි නීතිය දාලා වැඩක් නැහැ. මේක ඉවෝල්විං ප්‍රොසෙස් එකක්. අවශ්‍යතාවය අනුව රටේ ඇදිරි නීතිය හරි බොහොම ස්තුතියි. ඒක මුලදිම කරලා වැඩක් නැහැ. අපි දන්නේ නැහැ කවුද පළවෙනි රෝගියා කියලා. හැබැයි අපේ ආර්ථිකයට මරු පහරක් එල්ල වෙනවා අපේ ඇඟලු. බිලියන 6ක් හැමෙන කර්මාන්තයක්. දැන් මෙතන අපිට සැකයක් තියෙනවා මේ එකපාරටම නැවත කොරෝනා මේ වගේ ආර්ථිකයට පහරක් වදින ස්ථානයකින් හමු වීම හරහා කරු කතා නැගුද නිරෝධායන නීතියෙන් තොරව ඉන්දියානු ජාතකයෙන් ගුවන්තොටුපළ හරහා ගත්තේ කාගේ ආරක්ෂක බලපෑමක් මතද මේ බ්‍රැන්ඩික්ස් කර්මාන්තේ ප්‍රධාන ආරක්ෂක නිලධාරියා ඔහු තමයි මැදිහත් වෙලා අරගත්තේ කියන ආරංචි තියෙනවා මේක ගැන මුලින්ම හොයලා ඉන්න කොතනින්ද මේක පටන් ගත්තේ කියන එක වෛද්‍ය නිලධාරින්ගේ සංගමේ සඳහන් කරලා තියෙනවා අලුතෙන් මේ ආපු මේ කොරෝනා රැල්ල ඒකේ සාන්ද්‍රණය ඒක අධිකයි කියලා වෛරොලොජිස්ලා ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ කටයුතු කරගෙන යනවා ඉතින් වෛරස් ලෝඩ් එක වැඩි වුණත් අපි ඒ අයට රෝහල් ගත කරලා දෙන්න තියෙන ප්‍රතිකාර කරනවා එකක් රෝගීන් සංගවීම ආගම ශික්ෂණ රෝහලෙන් රෝගියෙක් පැනලා ගියා මේක විවාදයකට යන්නේ නේ නේද හදන්නේ රජයක් විදියට අපි කිසිම විදියකට තොරතුරු සැඟවීමක් කරලා නැහැ. මෙතුමේ කියවා විවාදයකට සූදානම් කියලා අපිට දවස් දෙක විවාදයක් ඕන. ඒක වෙනම ගණ්ඩයයි. තමුන්නාස්සලාගේ රජයේ බලය තිබුණා නම් ඒ වගේ තත්ත්වයක් අද තිබුණා නම් මොකද වෙන්නේ කියලා කල්පනා කරන්න. බුද්ධයන්ස නිලධාරීන් කොවිඩ් වසංගතයේ කෙනෙක් හොයාගන්න නෙමෙයි. බුද්ධයන්සේ හිටපු නිලධාරීන් වැඩිම ප්‍රමාණයක් හිරේ දැම්ම පමණක් නෙමෙයි. ඔවුන්ට අප නොදුන්න පමණක් නෙමෙයි. ඔවුන්ගේ දරුවන්ට ජීවත් වීම සඳහා එදිනෙදා වැටුප ගෙව්වේ නැහැ. ඒ වගේ තත්වයක් තිබිලා අද සුජාත පුත්‍රයෝ වගේ තමුන්නාන්සේලා මේ රටේ මේ කොවිඩ් වසංගතය සම්පූර්ණයෙන්ම නවත්තලා අපි කවදක්වත් කිව්වේ නැහැ කිසිම මැතිවරණයක මේ කොවිඩ් වසංගතය ඉවරයි දැන් කිව්වේ නැහැ. නෑ නෑ මොන පිස්සුද? මොන මැතිවරණවලදී අපි කිව්වේ නැහැ කොවිඩ් වසංගතය නැති කළා කියලා. එහෙම කොහේ හරි කියලා තියෙනවා මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න කියලා මං ඉල්ලා සිටිනවා. මෙතුමිය අප්‍රේල් 25 වෙනිදා කොවිඩ් අපාරයි කියන එක මම අහගෙන හිටියා. මම අහගෙන ආයි කියනවා. ආයි කියනවා. මම කිව්වේ රටේ ජනතාවගෙන් ඉල්ලීමක් කරා. සෞඛ්‍ය අංශ කියන විදියට ඔබ දිගටම උපදෙස් පිළිපැද්දොත් මේ හැකියාවක් තියෙනවා කියලා. ඒ අරෙන්න මෙතුමා කියන ආකාරයේ දෙයක් කළේ නැහැ. මෙතුමාට මම කියනවා පාර්ලිමේන්තුවට ඒක ඉදිරිපත් කරන්න කියලා. රීන් ප්‍රනාන්දු අමාත්‍යතුමාගේ ට්විටර් ගිණුමේ සඳහන් කරලා තියෙනවා. එතුමා මීට ටික වෙලාවකට ඉස්සෙල්ලා PCR පරීක්ෂණයකට නතු වුණා කියන එක. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා PCR පරීක්ෂණයකට නතු වෙන්නේ ඔහුට ඇයට යම් ආකාරයේ සැකයක් තියෙනවා නම් ඔහුට ඒ රෝග ලක්ෂණ තිබෙනවා නම් ඒ කියන තත්ත්වයක් උඩ ඉන්නකෝ අර තාත්තා කියලා තාත්තා කිව්ව වගේ දන්නේ නැනේ පාස්කු ප්‍රහාරි පල්ලියන් දෙපා කිව්ව වගේ ඒක මේ අපිට අපි අමාරුවටනේ පොඩ්ඩ ඉන්න අපි ඔක්කොම මේ සභාවට ඔහු පැමිණියා එතකොට ඔහුට සදාචාරාත්මක අයිතියක් තියෙනවා ඔහු PCR ටෙස්ට් එකක් කරා නම් හරි ඉන්න හුදකලාව PCR ටෙස්ට් එකක් කරා නම් මේ ඔක්කොටම ඔබතුමාටත් රකින්න කියන්නේ හරි බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ලංකාවේ කොවිඩ් සම්බන්ධයෙන් දැනට පරීක්ෂණ කරන සම්බන්ධයෙන් අපිට සතුටක් නැහැ මට උණක් කිම්බිසාවක් නැහැ ඕන පරිශීලනම රිපෝට් එකක් එතුමාට අරින්න ආණ්ඩුව කියන හැමෝටම පුළුවන් නම් පරීක්ෂණ කරන්න කියලා ආණ්ඩුව එමුතුරේ කරන්න නැති එකක් අපි කරලා සුන්දකෝ බය නැතුව කරන්න රිදෙන්නේ නැහැ කියලා. ඒ නිසා මේ වගේ මෝඩ ගොන් කතා කියන ආණ්ඩුවක් ගැන වගකීමක් විරහිත ආණ්ඩුවක් ගැන කනගාටු වෙනවා. 225ම මහජන් නියෝජිතය හැටියට අපදානමට වඩා සූදානම හොඳයි. මොකද අපි යන්නේ මහජනයා ගාවට. 224ම පරීක්ෂණයක් කරන්න. හරි බොහොම ස්තුතියි. හරි බොහොම ස්තුතියි. ඔව්. බිඩුවන් කොට ඇඟලුම් කර්මාන්ත ශාලාවේ කොරෝනා පොකුරෙන් මේ මොහොත වන විට නව රෝගීන් සිවුදෙනෙක් වාර්තා වීමත් සමග සමස්ත රෝගීන් සංඛ්‍යාව 1026 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර වැලිසර බ්‍රැන්ඩික්ස් ආයතනයෙන්ද කොවිඩ් රෝගියෙකු අද පසුරුව වන විට වාර්තා වී ඇති බවයි වත්තල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය ප්‍රකාශ කළේ. මාස දෙකකට පමණ පසු මෙරට සමාජයෙන් COVID-19 රෝගියෙකු වාර්තා වූයේ මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ඇඟලුම් කර්මාන්ත ශාලාවේ සේවිකාවකට COVID-19 වෛරසය ආසාදනී වී ඇති බවට පසුගිය තුන්වනදා අනාවරණය වීමත් සමගයි. ඒ අනුව ඇයගේ ආශ්‍රිතින් සොයා PCR පරීක්ෂණ සිදු කළ අතර ඇයගේ දාසිය හැවිරිදි දියණියට සහ තවත් ඇඟලුම් සේවක සේවිකාවන් දහසකට අධික පිරිසකට මෙවන විට වෛරසය ආසාදනී වී ඇති බවට අද දහවල් වන විට තහවුරු වුණා.
ගම්පහ දිවුලපිටිය බොමු ගම්මන ප්‍රදේශයෙන් COVID-19 වෛරසය ආසාදිත කාන්තාවක් හමුවීමත් සමග ඒහා සම්බන්ධ COVID පොකුරක් නිර්මාණය වූ පසුබිමක ගම්පහ කොට්ටාසේ පොලිස් බල ප්‍රදේශ 14කට එනම් ගම්පහ ගණිමුල්ල කිරිඳිවැල දොම්පේ මල්වතු හිරිපිටිය මීරිකම නිට්ටඹුව පූගොඩ වේයන්කොඩ මිනුවන්කොඩ වීරකුල වැලිවේරිය පල්ලිවිල යක්කල කැලණිය කොට්ටාසේ ජායල සහ කඳන එමෙන්ම මෙගමුව කොට්ටාසේ දිවුලපිටිය පොලිස් බල ප්‍රදේශයට සහ මෙගමුව කොට්ටාසේ සීදුව පොලිස් බල ප්‍රදේශයටද නැවත දැනුම් දෙන තුරු නිරෝධායන නැඳිරි නීතිය පැනවීමට පොලිසිය පියවරගෙන තිබෙනවා මෙලෙස නිරෝධායන නැඳිරි නීතිය ක්‍රියාත්මක වන කාලය තුළ අදාළ ප්‍රදේශවලට ඇතුළු වීම සහ පිටවීම සම්පූර්ණයෙන්ම තහනම් වන අතර දුර ගමන් සේවා මගී බස් රථ මෙම ප්‍රදේශය හරහා ගමන් කිරීමට අවසර හිමි වූවද ඇඳිරි නීතිය පනවා තිබෙන ප්‍රදේශවල බස් රථ නතර කිරීම මගින් ගැනීම හෝ බැසවීම සම්පූර්ණයෙන්ම තහනම් කර තිබෙනවා එමෙන්ම ඇඳිරි නීතිය බලපැවැත්වෙන ප්‍රදේශවල පිහිටා ඇති දුම්රිය ස්ථානවලද මගින් නැංවීම බැසවීම සඳහා දුම්රිය නතර කිරීමද తాවකාලිකව නවතා දමා තිබෙනවා පයකල හල්කඳබිල ප්‍රදේශයේ පදිංචි පිරිසක් පසුගිය පළමු වෙනිදා ඒකල ප්‍රදේශයේ අවමංගල්‍ය කටයුත්තක් සඳහා සහභාගී වී ඇති අතර එම අවමංගල්‍ය කටයුත්ත සඳහා දිවුලපිටිය ගම්පහ මිනුවන්ගොඩ යන ප්‍රදේශවල පිරිසක්ද සහභාගී වී තිබෙනවා. ඒ අනුව ලද බුද්ධිතරතුරක් මත පසුගිය පළමු වෙනිදා ඒකල ප්‍රදේශයේ අවමංගල්‍ය කටයුත්ත සඳහා සහභාගී වූ පුද්ගලයන් 20 දෙනෙකුගේ PCR පරීක්ෂණ කටයුතු සිදු කිරීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පියවරගෙන තිබෙනවා. හල්කඳුබිල ප්‍රදේශයේදී සිදුකරන ලද එම පුත්කිරින් 20 දෙනාගේ PCR පරීක්ෂණ සාම්පල වාර්තා ලැබීමට නියමිතයි. මෙතර මිනුවන්කොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයේ සේවය කරන ගම්පහ ප්‍රදේශයේ පදිංචි හෝ නවතැන්ගෙන සිටින සියලුම දෙනා වෙත නිරෝධායන නියෝගයක් නිකුත් කිරීමට පොලිසිය අද පස්වරුවේ කටයුතු කළා. එම නියෝගයට අනුව අද පස්වරු 4ට පෙර එම සේවකීන් වාර්තා කළ යුතු ස්ථාන 14ක් පිළිබඳව පොලිසිය මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කර තිබුණා. එම නියෝගයට අනුව අදාළ සේවකීන් ගම්පහ ශ්‍රී බෝධි ක්‍රීඩාංගණය, ගණේමුල්ල පොලිස් ස්ථාන ඉදිරිපිට, මිනුවන්ගොඩ යකහටුව හන්දිය, වේයන්ගොඩ පොලිස් ස්ථාන ක්‍රීඩාංගණය, නිට්ටඹුව අත්තනකල්ල ප්‍රාදේශීය ලේකම් කාර්යාලය, පල්ලෙවිල තැපැල් කන්තෝරුව අසල, මීරිගම ප්‍රධාන බස් නැවතුම්පළ, වීරගුල පොලිස් ස්ථාන ඉදිරිපිට, යක්කල මිරිස්වත්ත ප්‍රාදේශීය සභාව අසල, මල්වතු හිරිපිටිය නෙල්ලිගහමුල්ල ඉන්දන පෙරවූ මහල අසල, වැලිබෙරිය පොලිස් ස්ථානය අසල, කිරිඳිවැල වැකී ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අසල, දොම්පේ පොලිස් ස්ථානය අසල, පූගොඩ පැල්පිට කනිෂ්ඨ විද්‍යාලය අසල ප්‍රස්වේ යුතු බවයි පොලිස් මාධ්‍ය නිවේදනයේ දක්වන්නේ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ අදාළ නියෝගයට අනුව මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයේ සියලුම සේවක සේවිකාවන් කටයුතු කළ යුතු බවයි මෙලෙස පැමිණෙන අයවලුන් සම්බන්ධයෙන් නිරෝධායන කටයුතු සිදු කරන බවද ඊට පටහැනිව කටයුතු කරන අයට නිරෝධායන ආඥා පනත යටතේ ක්‍රියා කරන බවද පොලිස් මාධ්‍ය කොට්ටාසේ නිකුත් කළ නිවේදනයේ දක්වනා මෙතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයේ සේවය කරන වත්තල කඳාන ජායල බියකම කිරිබත්කොඩ සපුකස්කන්ද පැලියකොඩ කැලණිය කඩවත මීගහවත්ත රාගම සහ මහභාගී ප්‍රදේශවල පදිංචි සේවක සේවිකාවන්ටද එලෙසම නිරෝධායන නියෝග නිකුත් කිරීමට පොලිසිය කටයුතු කර තිබුණා. ඒ අනුව එම පුත්කලෙන් අද පස්වරු 6ට පෙර පල්ලියපටුම ගරතගාල කඳාන පොලිසිය ඉදිරිපිට ජායල පොලිසිය ඉදිරිපිට බියකම පොලිසිය ඉදිරිපිට කිරිබත්කොඩ පොලිසිය ඉදිරිපිට සපුකස්කන්ද පොලිසිය ඉදිරිපිට ධර්මදාස ක්‍රීඩාංගණය කැලණිය පොලිසිය ඉදිරිපිට රතගාල කඩවත හයිවේ පාලම අසල හිස්ඩම උඩුපින හන්දිය ගොවිජන සේවා මධ්‍යස්ථානය අසල බැසිලිකා ක්‍රීඩාංගණය වත්තල ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අසල යන ස්ථාන වෙත පැමිණිය යුතු බවයි පොලිසිය ප්‍රකාශ කර තිබුණා. මේ අතර වැලිසර බ්‍රැන්ඩික්ස් කර්මාන්ත ශාලාවේ සේවකයෙකු COVID-19 ආසාදිතයෙකු ලෙස අද පස්වරුවේ හඳුනාගෙන තිබුණා. එම ආයතනයේ පුත්කලින් 93 දෙනෙකු PCR පරීක්ෂාවට ලක් කර ඇති අතර එහිදී එම පුත්කලයා ආසා මූලස්ථානය ස්ථාපිත කර තිබෙනවා. ඒ අනුව COVID-19 පොලිස්පති පාලක මැදිරිය 19.33 ඍජු දුරකථන අංකයක් ලබා දී තිබෙනවා. මේ අතර කොළඹ මහනගර සභාවේ කාර්ය මණ්ඩල සමාජිකයන් PCR පරීක්ෂණයට භාජනය කිරීමට එහි පාලනාධිකාරිය තීරණය කළ සිදුවීම සම්බන්ධයෙන් කොළඹ මහනගර සභාවේ ප්‍රධාන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී වෛද්‍ය රුවන් විජේමුනි මහතා මෙලෙස අදහස් පළ කළා.
කොවිඩ් සම්බන්ධයෙන් කියනවා නම් ඊයේ ප්‍රධාන වශයෙන් මාධ්‍ය ජාලාවල ප්‍රචාරය වුණා කොළඹ නගරයේ කොළඹ නගර සභාවේ සේවකයෙකුට කොවිඩ් රෝගය වැළඳිලා කියලා. ඇත්තටම එය අසත්‍යයි. කොළඹ මහනගර සභාවේ ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ ව්‍යාපෘති අංශයේ වැඩ කරන කළමනාකාර සහකාරවරියකගේ ඒ මව වැඩ කරන්නේ බ්‍රැන්ඩික්ස් ආයතනයේ එතුමිය තමයි පොසිටිව් වෙලා තියෙන්නේ. ඒ දුව අන්තිමට වැඩට ඇවිල්ලා තියෙන සිකුරාදා එතුමිය දැන් මේ වන විට ගෙදර නිරෝධායනයේ වෙමින් පවතින දුව පොසිටිව් උනොත් විතරයි මේ දෙපාර්තමේන්තුව අය පළමු ආශ්‍රිතින් බවට පත් වෙන්නේ. ඒ කෙසේ වුවත් අප විසින් මේ වන විට මේ මාංශයේ වැඩ කරන සියලුම සේවක මහත්මාත්මීන්ගේ PCR පරීක්ෂණ මේ වන විට සිදු කෙරෙමින් පවතිනවා. මීට අමතරව කොළඹ මහනගර සභාවේ ගොඩක් අය මහජනතාවත් සමග ගැටෙනවා. ඒ අයගේ හම්බු සාම්පල ලබා ගැනීම මේ වන විට සිදු කෙරෙමින් පවතිනවා. ඒ වගේම ඊයේ දිනේදී 232ක් සාම්පල බ්‍රැන්ඩික්ස් ආයතනයේ ප්‍රධාන කාර්යාලයේ සේවක මහත්මාත්මීන්ගේ සිදු කරනු ලැබුවා. මෙතර ගම්පහ දිස්ත්‍රික්කෙන් කොවිඩ් ආසාදිතයින් විශාල පිරිසක් වර්තා වීම හමුවේ රෝගීන් හඳුනා ගැනීම වෙනුවෙන් PCR පරීක්ෂණ සිදු කරමින් පවතින අතර ඇතැම් පිරිස් ප්‍රතිකාර මධ්‍යස්ථාන වෙත යාම ප්‍රතික්ෂේප කර ඇති බව විශේෂ නිවේදනයක් නිකුත් කරමින් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මිය පවසනවා. මෙලෙස ප්‍රතිකාර සේවා සඳහා යොමු නොවී මගහැර සිටීම නිරෝධායන පනත යටතේ වරදක් වන බැවින් එසේ සිදු කරන අයට එරෙහිව නීතිමය පියවර ගැනීමට සිදුවන බවද සෞඛ්‍ය අමාත්‍යවරිය සිය නිවේදනයෙන් වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා. මෙතර පවතින කොවිඩ් වසංගත තත්ත්වය සැලකිල්ලටගෙන එළඹෙන 10 වෙනිදා ගාලු මෝතරදී පැවැත්වීමට නියමිතව තිබූ 71 වන යුද හමුදා සංවත්සර සැමරුම් උත්සවය අත්හිටුවීමට තීරණය කර ඇති බව යුද හමුදා මොලස්ථානය ප්‍රකාශ කළා. මෙතර ජාතික අක්ෂිරෝහලද අද පෙරවරුවේ මාධ්‍ය නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කර සිටියේ කොවිඩ් වෛරස ව්‍යාප්තිය සැලකිල්ලට ගනිමින් අත්‍යවශ්‍ය සේවා සඳහා පමණක් අක්ෂිරෝහල වෙත පැමිණෙන ලෙසත් එසේ නොමැති රෝගීන් අක්ෂිරෝග ප්‍රතිකාර සඳහා ආසන්නතම රජයේ අක්ෂිරෝහලේ අක්ෂි සහායනය සඳහා යොමු වන ලෙසත් දන්වා සිටියා. COVID-19 වෛරසය පැතිර යාමේ අවධානම හේතුවෙන් සෞඛ්‍ය අංශ විසින් නිකුත් කර ඇති රෙගුලාසී වනෝද්‍යානවලටත් ක්‍රියාත්මක බව වනජීවි සහ වන සංරක්ෂණ අමාත්‍ය සීබී රත්නායක මහතා ප්‍රකාශ කළා. මාධ්‍යට විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් අමාත්‍ය සීබී රත්නායක මහතා ප්‍රකාශ කළේ වනජීවි අමාත්‍යංශය යටතේ පාලනය වන සියලු මුද්‍යාන නැරඹීම සඳහා ප්‍රවේශ පත්‍ර නිකුත් නොකරන බවයි. මෙතර රට තුළ COVID-19 වෛරසය ව්‍යාප්ත විය හැකි තවත් ප්‍රධාන මූලාශ්‍රයක් පිළිබඳව පසුගිය දින කිහිපය තුළ අප ඔබට අනාවරණය කළා. ඈත දියඹට යන ධීවරයින් වෙනත් රටවල ධීවරයින් සමග සම්බන්ධතා පවත්වන බවට ලද තොරතුරු අප පසුගිය ප්‍රවෘත්ති විකාශයන් තුළදී ඔබ වෙත ගෙන ආ අතර ඊට කදිම නිදසුනක් ලෙස අද දින ධීවරයින් නව දිනකු COVID-19 වෛරස අවධානමක් හේතුවෙන් ස්වයන් නිරෝධායනයට යොමු කර ඇති පුවතක් අපට මන්නාරම ප්‍රදේශයෙන් වාර්තා වුණා. එම ධීවරයින් නව දිනකින් ධීවරයින් හත් දිනකම ඉන්දියා ධීවරයින් සමග පසුගිය දිනවල සබඳතා පවත්වා ඇති බවට අනාවරණය වූ බවයි මන්නාරම සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ධර්මරජන් විනෝදන් මහතා සියත අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. ධීවරයින් මගින් මෙරටට COVID-19 වෛරසය ව්‍යාප්ත වීමේ අවධානම මෙරට තුල බරපතල ගැටලුවක් වීමට ප්‍රථම ධීවරයින් සඳහා PCR පරීක්ෂණ මෙන්ම ඔවුන් සඳහා ගත යුතු නිසි ක්‍රියාමාර්ග පිළිබඳව සෞඛ්‍ය අමාත්‍යංශය ධීවර දෙපාර්තමේන්තුව ධීවර අමාත්‍යංශය ඇතුළු සියලු වගකිව යුතු බලධාරීන්ගේ අවධානය යොමු විය යුතු නොවන්නේද මේ ඔබගේ අවධානය පිණිසයි. කොවිඩ් ප්‍රතිකාර සේවාවන් ලබා දීම සඳහා මාළඹේ නෙවිල් ප්‍රනාන්දු රෝහල යොදා ගැනීමට සෞඛ්‍ය අමාත්‍යංශය පියවරගෙන තිබෙනවා. ඒ අනුව අද උදෑසන මාළඹේ නෙවිල් ප්‍රනාන්දු ශික්ෂණ රෝහලේ කොවිඩ් ප්‍රතිකාර සේවාවන් සිදු කිරීම සඳහා අවශ්‍ය මූලික සැලසුම් සකස් කරනු අතර එම කටයුතු සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍ර වන්‍යාරච්චි මහත්මියගේ නිරීක්ෂණයට ලක් වුණා. මෙහිදී ආසාදිතයින් වාට්ටු සංකීර්ණයට රැගෙන ඒමේ සිට ප්‍රතිකාර ලබා සුවවන තෙක් සෞඛ්‍ය සේවාවන් සැපයීම සහ සෞඛ්‍ය කාර්ය මණ්ඩල සඳහා අවශ්‍ය පහසුකම් සැපයීම පිළිබඳව COVID-19 රෝගීන් ලංකාව තුල යම් ප්‍රමාණයකින් වැඩි වෙන්නට පටන් ගත්තාට පස්සේ අතිගරු ජනාධිපතිතුමා විසින් අපට උපදෙස් ලබා දුන්නා නෙවිල් ප්‍රනාන්දු රෝහල කොළඹ නැගෙනහිර ශික්ෂණ රෝහල COVID-19 රෝගීන්ට ප්‍රතිකාර කරන රෝහලක් විදිහට යොදා ගැනීමට කටයුතු කරන්න කියලා. COVID-19 රෝගිය වැළඳිච්ච රෝගීන්ට මෙහි පරිසරය ඉතාම පහසුකම් සහිත පරිසරයක තමන්ගේ වෛද්‍ය සේවාව ලබා ගන්නට මෙම රෝහල උපකාර වේ. මේ රෝගීන් අපි ඇතුල් කිරීම සඳහා හඳුනාගෙන තියෙන රෝහල් කිහිපයක්ම හම්බන්තොට රෝහල, තෙල්දෙනිය රෝහල, ඉරණවිල, ඒ වගේම IDH රෝහල, ඒ වගේ රෝහල් කිහිපයක්ම තියෙනවා. ඒ රෝහල් වලට මොවුන ඇතුල් කිරීමට අපි කටයුතු කරනවා. නොකර බැරි දෙයක් තියෙනවා නම් උදාහරණයක් විදිහට අවමගුල් උත්සවයක් දැන්ටමත් සංවිධානය කරපු මගුල් උත්සවයක් වගේ දෙයක් කරන්න පුළුවන්. නමුත් අනිත් රැස්වීම් වෙනත් එන්ටර්ටේන්මන්ට්ස් වැඩ
ඒ වගේ සියලුම දේවල් නැවැත්විය යුතුයි මංගල උත්සවයක් වගේ දෙයක් කරනවා නම් අපේ කරන සෞඛ්‍ය පුරුදු පිළිපදමින් තමයි කරන්න ඕනේ කී දෙනෙක් එනවද කියන එක තීරණය කිරීම ප්‍රදේශයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ උදව්වෙන් ස්ථානීය අනුව තීරණය කරන්න ඕන පොත් ප්‍රදක්ෂිණා වගේ මුළු රටේම ජනතාව ඒකකාශී වෙන දෙයක් අත් වශයෙන්ම මේ වගේ වසංගත රෝග තත්ත්වයකදී සිදු නොවිය යුතු දෙයක් සිදු වුණේ එතට අත් වශයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශය විසින් ලබා දීලා තිබුණු නිර්දේශ අනුව ක්‍රියාත්මක වුණේ වීමක් නැත්කේ නැහැ අපි එතන උල්ලංඝන වීමක් සිදු වුණා අත් වශයෙන්ම අපිට වාර්තා වෙච්ච පළවෙනි කාන්තාවට රෝග ලක්ෂණ එන්නේ 28 වෙනිදා ඊට පස්සේ ඇය රෝහලට ඇතුළු වෙන්නේ සැප්තැම්බර් 30 වෙනිදා ඊට පස්සේ තමයි අපි ඇයව කොවිඩ් 19 රෝගියෙක් විදිහට හඳුනාගන්නේ සැප්තැම්බර් 20 වෙනිදා විතර ඉඳන් මෙතන මේ ආයතනයේ සේවකයන් අතර ශ්වසන රෝග තත්ත්වයක් තිබුණයි කියලා වාර්තා වෙලා තියෙනවා එතකොට එහෙමනම් මේ කාන්තාව නෙවෙයි පළවෙනි රෝගියා මේ රෝගියා අතර මැද කෙනෙක් එතකොට ඊට කලින් රෝගී වෙච්ච එතන ඉඳලා තියෙනවා ඒ වගේ කෙනෙකුෙන් තමයි බොහෝ දුරට මේ කාන්තාවට බෝ වෙන්නේ එතකොට සමහර විට 20 වෙනිදා විතර වගේ වෙනකොට රෝග ලක්ෂණ මතුවුණා නම් සමහර විට ඊටත් දවස් 10කට සමහර විට සති 2කට කලින් වගේ වෙන්නත් පුළුවන් මේ රෝග තත්ත්වය එතෙන්ට ඇතුල් වෙලා තියෙනවා ඉතින් ඒ නිසා අපිට ඒ ආපස්සට ගොඩාක් කමුණු හොයන්න වෙනවා තොරතුරු හොයන්න වෙනවා නැත්නම් මෙහි මූලාශ්‍රයන් පිළිබඳව ඔබතුමාලට යම්කිසි තොරතුරක් ලැබිලා තියෙනවද මූලාශ්‍රය සෙවීමේ යම්කිසි අපහසුතාවයක් මේ වෙන විට තිබෙනවා මොකද මේ හමුණු සංඛ්‍යාව ඉතාමත් විශාලයි එක්කෙනෙක් හම්බුනොත් අපිට මූලාශ්‍රය සොයාගෙන යෑමේ හැකියාවක් තිබෙනවා එතකොට එක පාට 101ක් හම්බුනාම 101ක පිටිපස්සේ දුවන්න ඕනේ මූලාශ්‍රය හොයන්න ගුවන් තොටුපළ පිරිසුදු කරන්නියක් මේ පිළිබඳ පොසිටිව් වෙලා තියෙනවා කියලා. මේ පිළිබඳ තොරතුරු ඔබතුමාට ආවද? ඔව් ඒ තත්ත්වයක් තිබෙනවා. මේ අවස්ථාවේදී හිම කාන්තාවක් මේ ආකාරයෙන් කොවිඩ් ආසාදනයේ වී ඇති බවට තොරතුරු ලැබිලා දෙන ස්ථිර කර ගැනීමට තාම තියෙනවා. ඒ සෙකන්ඩ් රවුන්ඩ් එකක් දාන පළවෙනියට ආපු මේකක අවස්ථාවක් හිම සම්බන්ධ වෙලා තිබෙනවා. ගියපු කාන්තාවක් හැටියට තමයි වාර්තා වෙන්නේ. ජාත්‍යන්තර පිළිගත් සුදුසුකම් සහිත පුහුණු ශ්‍රමිකයින් විදේශ රැකියා ශ්‍රේෂ්ඨයට යොමු කිරීමේ වැඩපිළිවෙල කඩිනම් සහ විධිමත් කළ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඒ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී විදේශ රැකියා ප්‍රවර්ධන සහ වෙළඳපොළ විවිධාංගීකරණ රාජ්‍ය අමාත්‍යාංශයේ ඉදිරි වැඩපිළිවෙල පිළිබඳ සාකච්ඡාවක් ජනාධිපති කාර්යාලයේදී පැවැත්වුණා. මෙහිදී කොරියාව, ජපානය වැනි රටවල රැකියා වෙළඳපොළ ඉලක්ක කරගනිමින් පුහුණු වැඩසටහන් ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවය අවධාරණය කළ ජනාධිපතිවරයා විදේශ සේවා නියුක්ති කාර්යාංශය සහ වෘත්තීය පුහුණු අධිකාරිය ඒකාබද්ධව මේ සඳහා සැලසුම් සම්පාදනය කළ යුතු බවටද උපදෙස් ලබා දී තිබෙනවා. විදේශ විනිමයම නෙවෙයි මිනිහා ගැනනේ බලන්නේ. ඒ මිනිහාගේ පවුලක් නැති වෙලා මිනිහාගේ සල්ලිත් නැති වෙලා මොන විදේශ විනිමය ආවත් වැඩක් නැහැ. මූලික එක විදේශ විනිමය නෙවෙයි. මූලික එක මිනිසා. විදේශ විනිමය සෙකන්ඩරි. අපි මේ ප්‍රශ්න හඳුනාගෙන ඊට එහා වැඩි තැනකට මේක ගෙනියන්න. දැන් කතා වුණානේ දැන් කවුද කිව්වා ෆිලිපීන්ස් වලින් ගියාම ඒගොල්ලෝ රෙකග්නයිස් කරනවා. ඒගොල්ලෝ හොඳ තැන්වලි. දැන් ඉන්න තැන ගැනම කතා කළ වැඩක් නැහැ. දැන් ඉන්න තැනින් ඊළඟ තැනට අපි යන්නේ කොහොමද? ඒ කියන්නේ වඩාත් ක්වොලිෆයිඩ් අය යවන්නේ කොහොමද? ක්වොලිෆයිඩ් අය වුවම තමයි ඒ අයටත් හොඳ පඩියක් හම්බ වෙන්නේ. ඊළඟට අපි බලන්න ඕනේ මේ ප්‍රශ්න අඩු කරගන්නේ කොහොමද? මේ ප්‍රශ්න එතන තියෙනකොට මෙහි ෆැමිලි ඉස්සලත් ප්‍රශ්න තියෙනවනේ. ඉතින් අපි මේවම තව තල්ලු කරලා තව ගිහිල්ලා තවත් ප්‍රශ්න ඇති කරන්න වැඩක් නැහැ. විදේශ ශ්‍රමිකයන් උපයන විනිමය රටට ගෙන්වා ගැනීමට රාජ්‍ය බැංකු ශ්‍රමිකයාගේ පාර්ශවයේ සිට කටයුතු කළ යුතු බව මෙම අවස්ථාවට එක් වූ ආර්ථික පුනර්ජීවනයේ පිළිබඳ ජනාධිපති කාර්යසාධක බලකායේ ප්‍රධානි බැසිල් රාජපක්ෂ මහතා පෙන්වා දුන්නා. අමාත්‍ය නිමල් සිරිපාල ද සිල්වා, රාජ්‍ය අමාත්‍ය පියංකර ජයරත්න, ජනාධිපති ලේකම් පීබී ජයසුන්දරයන් මහත්වරුන් සහ කැබිනට් සහ රාජ්‍ය අමාත්‍යංශවල ලේකම්වරුන්, රේකියේ ආයතන ප්‍රධානීන් ඇතුළු පිරිසක් මෙම සාකච්ඡාවට එක්ව සිටියා. කන්සා නීතිගත කිරීමේ කිසිදු අවශ්‍යතාවයක් නොමැති බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අද පාර්ලිමේන්තුවේ වාචික ප්‍රශ්නභාරයේදී බුද්ධික පතිරණ මන්ත්‍රීවරයා විසින් යොමු කරන ලද පැනයකට පිළිතුරු ලබා දෙමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. මත්ද්‍රව්‍ය දුර්විපාක නිවාරණය කිරීම හා පාලනය කිරීමේ ජාතික ප්‍රතිපත්ති අනුකූලව රජයේ මත්ද්‍රව්‍ය පාලන ජාතික ක්‍රියාකාරී සංස්ථාවන් නැංවීම යටතේ කන්සා නීතිගත කිරීම කිසිදු ආයතනයකට ඉඩ ප්‍රස්තාවක් ලබා දී නොමැත. විවිධ පුද්ගලයන් හා ආයතනය
වෛද්‍යමය කාර්යයන් සඳහා කංශා වගා කිරීමටත් ආනයන කිරීමටත් ඉල්ලා තිබෙනවා. ඒට අමතරව ආයුර්වේද දෙපාර්තමේන්තුව විසින්ද ඔවුන්ට අවශ්‍ය දේශීය ආයුර්වේද බෙහෙත් ඉපදවීම සඳහා නිසි ප්‍රමිතියකින් යුත් කංශා ලබා ගැනීම සඳහා ඒවා වගා කිරීමට අවසර ඉල්ලා තිබෙනවා. එම නිසා කංශා ශ්‍රී ලංකාව තුළ වගා කිරීම හා ඒ ආශ්‍රිත නිෂ්පාදන කිරීමට ඇති හැකියාව සහ ඒ අහිතකර බලපෑම් පිළිබඳව සොයා බැලීමත් විද්‍යුත් කමිටුවක් ස්ථාපිත කර ඇත. මම ඔබතුමාගෙන් දැනගන්න කැමති කිරිපිටි කොම්පැනි, පාම්පිටි කොම්පැනි, දුම්කොළ සමාගම් විවිධ පුජ්‍යලෝ සල්ලි වලට ගන්නවා. කොළේ වහලා කංශා පිළිබඳව නෙවෙයි හෙම්ප් පිළිබඳව කතා කරන්න කරු අගමැතිතුමනි. හෙම්ප් කියන්නේ කංශා ශාකයේම තව ප්‍රභේදයක්. ඒකේ THC අඩුයි කියලා කිව්වට ඇත්ත කතාව මේ දෙකම එක වගේ. දැන් හෙම්ප් ලංකාවේ වවලා පිටරට යවුවොත් හොඳ ආදායමක් ගන්න පුළුවන් ය. අපිට ණය ටික ගෙවන්න පුළුවන් ය මෙවැනි කතා එනවා. ඖෂධ මත්ද්‍රව්‍ය විදියට පාවිච්චි කරපු රටක මත්ද්‍රව්‍යයක් වෙන ස්පීසීස් එකක් හරි එළියට දැම්මොත් ඉතා භයානක තත්ත්වයක්. මේ ගැන විශේෂඥ කමිටුවක් පත් කරනවා වගේම ඔබතුමා කැමති නැද්ද මේ සම්බන්ධයෙන් පාර්ලිමේන්තුව තුර තේරීම් කාරක සභාවක් ඇති කරන්න? පාර්ලිමේන්තුවේ ගංජා බොන්නේ නැති අය ඉන්න හින්දා ප්‍රශ්නයක් නැහැ. මොකද කරන්නේ? වරනේ විකිනික් විකිනන අයවත් විකිනික් කරන අයවත් බොන අයවත් නැහැ ඔබතුමා ෂුවර්ද? මම දන්න ධර්මයට නැහැ. ඉතින් ඔබතුමා දන්නවනම් प्रदेश පසුගිය වර්ෂයේ අපනයන වලින් ලැබෙන මුළු ආදායම බිලියන 11යි. ආනයන සඳහා දරූ මුළු වියදම බිලියන 22යි. වෙළඳ හිඟය ඇමරිකානු ඩොලර් බිලියන 11යි. මේ තත්ත්වය තුළ අවාසිදායක ජාත්‍යන්තර වෙළඳ තත්ත්වේ නිසා අපේ රුපියලේ අගය දිගින් දිගටම පිරිහෙනවා. මේ නිසා මේ තත්ත්වෙන් ගොඩේම සඳහා මේ රටේ නිෂ්පාදනය කළ හැකි සියලු භාණ්ඩ මේ රට තුළ නිෂ්පාදනය කළා ආනයන සඳහා යන පිරිවැය ආයත සඳහායන වියදම අඩු කරගත යුතුය. භාණ්ඩ පිටරට යවල ලබන ආදායම වැඩි කරගත යුතු වෙන. අපනයන ආදායම වැඩි කර ගැනීමේ නිශ්චිත ඉලක්කයක් අපිට තියෙනවා. මේ පාලන යුගයේ අවසන් වන විට ලංකාවේ භාණ්ඩ අපනයන ආදායම ඇමරිකානු ඩොලර් බිලියන 30 දක්වාවත් වැඩි කර ගැනීමේ ඉලක්කයක් සඳහා අපි ගමන් කළ යුතු වෙනවා. පසුගියදා අතිගරු ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් අපනයන සංවර්ධන අමාත්‍ය සභාව රැස්වුවා. ඊට පසු මේ පනතේ තියෙන අපනයන සංවර්ධන අරමුදලක් පිටවන්න ඕනේ මේ වගේ පුද්ගලික අංශයේ අපනයන කරුවන්ට ආධාර කරලා. ඒ අපනයන සංවර්ධන අරමුදලට යා යුතු මුදල් ප්‍රමාණය සියල්ල භාණ්ඩාගාරයේ විසින් අරන් තන ජනාධිපතිතුමා විසින් අපිට ඉදිරි කාල පරිච්ඡේදය තුලදී අපනයන සෙස්බද්දෙන් අඩුම ගානේ භාගය කොටසක්වත් අපනයන සංවර්ධන අරමුදලට ලබා දුන්නොත් මෙවැනි අපනයන කරුවන්ගේ කර්මාන්තේ පුළුල් කරන් ඒ සඳහා අවශ්‍ය මූල්‍ය ආධාර අත දිග ඇරලා බෙදලා දෙන්න පුළුවන්. මැතිවරණයට පෙර රජය ජනතාවට ලබා දුන් පොරොන්දු මෙතෙක් ඉටු කර නොමැති බවත් ඉදිරි වසර කිහිපයේ ජනතාවට තීරණාත්මක වන බවත් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී හිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය පවසනවා. එය අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. කොවිඩ් ප්‍රශ්නේ කොයි වෙලාවක හරි විසඳුණායින් පස්සේ අපි ජනතා විරෝධය ගේන්න කලින් එතනින් ජනතා වේලියට දාලා ගියේ අපිට විශ්ස ඕනේ කියලා. ඒ වගේ දැන් මතයක් ජනතාව අතරේ හදාගෙන මර කනගාටුවට කාරණාව තමයි 19 වෙනි ඉතාමත් ප්‍රගතිශීලී මේ සංශෝධනයක් ගෙනල්ලා ජනතාවගේ අතට බලය දුන්නට පස්සේ පුදුම ජනතාවක් අනේ අපිට මේ බලය එපා මේක රජතුමාටම තියාගන්න කියලා ඉල්ලීමක් කරන. ඒ කියන්නේ මොකද්ද මේ 20 කියලාවත් සමහර මිනිසුන්ට ඇත්තටම කිසි මං හිතන්නේ තේරුමක්වත් ඇති කියලා. මොකද 19 කියලාවත් තේරුමක් නැතුව. ඒ කෙසේ වෙතත් හැමෝම කිව්වේ ඉන්න රටක් ඕනේ කියලා. දැන් ඉන්න රටකුත් නැහැ, ඛණ්ඩත් නැහැ, ගසුත් නැහැ, නීතියත් නැහැ, වාසුභාර සම්බන්ධ මිනිසුන්ට දඬුවනුත් නැහැ. කියපු කිසිම දෙයක් වෙලත් නැහැ. ඉදිරි අවුරුදු 2-3 ඉතාමත් තීරණාත්මකයි. ඊට පස්සේ එන කාලේ අර අපි අහලා තියෙනවා රජ කතාවල විදිහට තමයි අපි සිරු දෙනාට මේ කියලා ඉන්න වෙන්නේ.
කොවිඩ් තත්ත්වය දරුණු වෙනකොට සෞඛ්‍ය පරිදේශන ආයතනයේ අධ්‍යක්ෂකවරයා එකෙන් ඉවත් කරලා විලධාරීන්ව බිල්ලට දීලා තමන්ගේ වාකීම් වලින් පැනලා යන්න හදනවා. අපේ රටේ පුරවැසියන් වගේම විදේශගත පුරවැසියන් මේ ඌදුර පිළිමඩ මුහුණ දීලා තියෙන තත්ත්වෙදී ඒගොල්ලන්ගේ අසරණභාවය සලකලා ඒ පිළිමඩ ප්‍රමුඛතාවය දීලා ක්‍රමවත් විධිපත් වැඩපිළිවෙළක් සකස් කිරීම ගැන අපේ විෂය භාර ඇමතිතුමා ඉතාම දේශපාලන පිළිතුරක් තමයි මට දුන්නේ. එහෙම දේවල් නැහැ. කවුරුත් මැරිලා නැහැ. මෙහෙමයි කියලා. විදේශගත අපේ ශ්‍රී ලාංකික පුරවැසියන් 40කට ආසන්න පිරිසක් මේ ගොස් තියෙනවා. මේ ඌදුර හින්දා. මේ අය ඔක්කොම එකපාරට වහාම පැය 24 න් ගෙන්න ගන්න ඕන කියන ස්ථාවරය දැන් නෙමෙයි මම කතා කරන්නේ. මම කිව්වේ පටු පක්ෂ ભેද වලින් තොරව මානුෂිකව මේ ප්‍රශ්නේ දිහා බලන්න. ලංකාවේ හිටියත් පිටරට හිටියත් මේ අපේ පුරවැසියෝ මේ ඌදුරට මුහුණ දීමේදී පටු පක්ෂ ભેද ගත යුතු නැහැ. හැමෝම සම්බන්ධ කර ගන්න පුළුවන්. ජාතියක් හැටියට මේ අපි ප්‍රශ්නෙට මුහුණ දිය යුතුව තිබෙනවා. පවතින වර්තමාන ආණ්ඩුවට අපි පක්ෂයක් හැටියට සන්ධානයක් හැටියට සම්පූර්ණ සහයෝගය විශ්වයට නැවි කොරෝනා මර්ධනයට දෙනවා අපි. ඒ පිළිබඳ අපිට ප්‍රශ්න තියෙනවා. නමුත් ඒ ප්‍රශ්න දැන් අපි යොමු කරන්නේ නැහැ. රට වෙනුවෙන් ඉතලා ජාති වෙනුවෙන් ඉතලා අපි ආණ්ඩුවට කියන කරුණා කරලා සම්පූර්ණ අවධානය යොමු කරන්න ඒකට කොරෝනා මර්ධනයට වෙන මර්ධන නැවි කොරෝනා මර්ධනයට. කොතනද වැරද්දක් වෙලා තියෙනව නැත්තම් මේ ආණ්ඩුව අපේ රටේ කොරෝනා කටයුත්ත සාපේක්ෂ බලනකොට අනිත් රටවලට වඩා හොඳට තිබුණා තමයි අපි පිළිගත්තා. ප්‍රශ්නයක් නැහැ. නම් කොතනද වැරදුනේ ඒක? වැරදි ඔයලා කරුණා කරලා තමන් සම්පූර්ණ අවධානය හරි 20 21 24 24 කියලා කියන්නේ නැතුව ඒක පැත්තකට දාලා මේකට ආණ්ඩුව අවධානය යොමු කරලා මර්ධනය කරන්න. රටට අහිතකර ව්‍යවස්ථාවක් නිර්මාණය කිරීම තුලින් මෙරටේ ජනතාවගේ අයිතිවාසිකම් උල්ලංඝනය වීමේ අවධානමක් පවතින බව එක්සත් ජාතික පක්ෂ මහරගම සංවිධායක සුදත් ජයසුන්දර මහතා පවසනවා. සිරිකුත පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. යම් කිසි විනාශවන ආකාරයේ ගෙනාවොත් සංශෝධනයක් ව්‍යවස්ථාව නීතියක් මෙතනදී මේ මහ ජනතාව දිනාගත් ඒ අයිතීන් වලට මොකද වෙන්නේ? ඒ අයිතීන් තමාට නැති වෙනවා. තමා බොහොම අමාරුවෙන් මේකට සටන් වැදලා තමාගේ ජීවිත පූජා කළා. මොකද අපේ රටේ දීර්ඝ ඉතිහාසයක් තියෙන රටක්. එවැනි රටකදී රටක් තුල දිනාගත් බොහෝ දෑ තියෙනවා. තුරුතුරු දැනගැනීමේ තිබුණු අයිතිය මේවා සාක්ෂාත් කරගන්න ස්වාධීන කොමිෂන් සභා ඇති කරා. මේ ස්වාධීන කොමිෂන් සභා ඇති කරේ පරමාර්ථය වුණේ මොකද? අනිත් පුරවැසියන් භුක්ති විඳින ඒ නිදහස ඒ අයිතීන් තමාටත් ලැබලා දෙන්න. දැන් මේක අනිත් පැත්තට හැරවුවොත් මොකද්ද වෙන්නේ? අද වෙනකොට අපි දකිනවා විතා ව්‍යාකූල තත්ත්වයක් තියෙනවා. දැන් අග්‍රාමාත්‍යවරයාගේ හෝ යම් මේ විදිහකට තමාගේ ඒ වැයවන මුදල් සම්බන්ධයෙන් කවුරුත් වගේ කියන්නේ නැහැ. මේ අලුත් සංශෝධනයන්. එතකොට මේ වැනි දේවල් අපිට සම්මත කරගන්න හැකියාවක් තියෙනවා නම් මේ වැනි විදිහට කරනවා නම් එතකොට අපි මේ ආයිත් ආපස්සට යෑමක් තමයි තියෙන්නේ මෙතන. ඔය 20 වෙන සංශෝධනයේ තිබුණ දේවල් අන්තර්ගතයන් තමයි ඉවත් කරන්න තමයි අපි 19ක් තිබ්බේ. මොකද 18 තිබුණ ওই භයානක ලක්ෂණයන් තමයි අපි ඉවත් කරලා 19ක් හැදුවේ. දැන් ඒකම ගෙනහලා තියෙනවා 20. ගව ඝාතනයට රිහිව සියත ගෙනෙන ප්‍රවෘත්ති විශේෂාංගය දැන්. එක්දස් නවසය පනස්සටේ අංක 29 දරන සත්ව ආඥා පනතේ 3 දෙවන වගන්තියට අනුව කිසිදු එළදෙනක ඝාතනය කිරීම තහනම් වන අතර ඝාතනය කරන එළදෙන ගර්භණී භාවයෙන් තොරවිය යුතු බවත් එම වගන්තියේ පස්සන උපවගන්තියෙන් පෙන්වා දී තිබෙනවා. කෙසේ නමුත් මෙම පනතේ කරුණු දෙකම මෙරට තුල ගව ඝාතකීන් පිළිපදිනවාද මේ පසුගිය දිනක සමාජ මාධ්‍ය තුල අපට දක්නට ලැබුණු සටහනක්. එම සටහනෙන් උපුටා ගැනීම උදේ 5:45ට වගේ යාළුවෙක්ව ටවුන් එකට දාන්න යද්දි තමයි මේ සිද්ධිය වෙන්නේ. මම දැක්ක මේ එළදෙන දක්කගෙන යනවා මිනිස්සෙක්. මං ඇහුවම කිව්වා මස්කොක් කෙල්ලන්න තමයි සර් කියලා. ඒ වෙලාවේ මට ලොකු දුකක් ඇති වුණා ඒ සතා මන් දිහා බලපු විදිහට. අපි කැමතිද අපිව මස් කරලා කොක්ක කෙල්ලලා විකුණනවාට? ඉතින් මං ඒ මිනිස්සයාගෙන් ඇහුව කීයක් ඕනේද කියලා. ඊට පස්සේ මේ මිනිස්සයා එළදෙන දෙන්න බෑ කිව්වා. ඒ මිනිස්සයාට වැන්දෙ නැති ටික විතරයි. 170,000 කිල්ලුවා. අවසානයේදී ඉතින් ජීවිතයකට මිලක් තීරණය කරන්න බැරි නිසා මං පොරොන්දු වුණ ගාන දීලා එළදෙන නිදහස් කරගෙන ගමේ දුප්පත් මිනිස්සෙක්ට බාර දුන්නා. පශු වෛද්‍යතුමා කිව්වේ මේ එළදෙන ගර්භණී එළදෙනක් කියලා. උපුටා ගැනීම අවසන්. ගව ඝාතනය පිළිබඳව මේ දවස්වල කතිකාවක් යනවා විවිධ මත පළ වෙනවා පෞද්ගලිකව ඒ ගව ඝාතනය නතර කිරීමට වැඩපිළිවෙලක් යෙදීම නැතිනම් පාර්ලිමේන්තුවේ පනතක් සම්මත කර ගැනීම පිළිබඳව එයට පූර්ණ මගේ අනුමැතිය වගේම සතුට ප්‍රකාශ කරනවා එය එසේ විය යුතුයි හේතුව කාදින හිමිපාණන්ගේ මතයට අනුව මමත් කියනවා මේක බෞද්ධ රටක් ඒ බෞද්ධ සංස්කෘතිය තුළ ඒ වගේම Hindu සංස්කෘතිය තුළ ගවයාට හිමිවන්නේ සුවිශේෂ ස්ථානයක්
එනිසා ගව ඝාතනයෙන් වැළකීම පිළිබඳව ඉදිරියේදී කටයුතු කිරීම පිළිබඳව මා සතුට ප්‍රකාශ කරනවා. ඒ අතරම විකල්පයකුත් තිබිය යුතුයි යන මතයක් තියෙනවා. ඒකට වැඩපිළිවෙලක් යෙදුවනම් හොඳයි කියන එකයි මගේ අදහස. ඒ නිසා සමස්තයක් වශයෙන් ගත්තාම මේ අපේ සංස්කෘතියට නොගැලපෙන දේවල් අපි නොකර සිටීමට වැඩ කටයුතු කළ යුතුය තිබෙනවා. ඒ වගේම විශේෂාකාරයෙන් සියත නාලිකාවටත් මගේ අවංක ස්තුතිය පුද කරනවා. මේ ජනතා ප්‍රශ්න පිළිබඳව ඒවා සොයා බලා නිරන්තරයෙන් දැනුවත් කිරීම පිළිබඳව ඒ වගේම මැදිස්තව මේ සියල්ල කරුණු ගොනු කරලා ජනතාවට ප්‍රකාශ කිරීම පිළිබඳව දැන් රටකට අපුවත් කිහිපයක් කෙටියෙන් දඹුල්ල මාතලේ ප්‍රධාන මාර්ගයේ කීරලගොල්ල පාසල ඉදිරිපිටදී ඊයේ පස්වරුවේ සිදු වූ රියානතුරකෙන් 25 හැවිරිදී අවිවාහක තරුණෙක් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මාතලේ සිට දඹුල්ල දෙසට පැමිණි ලොරි රථයක් එම දිශාවටම ගමන්ගත් යතුරුපැදියක ගැටීමෙන් අනතුරු සිදු වී ඇති අතර අනතුරින් මියගොස් ඇත්තේ දඹුල්ල ඉබ්බන්කටුව ප්‍රදේශයේ පදිංචිකරුවෙක් බවයි දඹුල්ල පොලිසිය සඳහන් කළේ. डीजल योदा धावने कलियुतु मगी प्रवाहन बस रथ अधिक लाभयक लबागेनी में आरमुनेन भूमितल योदा धावने करुन लबान नेदै परीक्षा किरी में मेहियुमक अद पस्वरुए बेंतोट दी पवेत्वुना ए खनिजतेल नीतिगत संस्थावी विमर्शन अंशे सहा बेंतोट पोलीसी एकाबद्धवई කලුතර අල්විස් පෙදෙස ජලාශ පරිශ්‍රයේ විදුලි බලය අතිටුවීම හේතුවෙන් හෙට පෙරවරු 8 සිට පස්වරු 7 දක්වා පැය 11ක කාලයක් වාද්දුව බස්කඩුව පොතුපිටිය කලුතර දකුණ නාගොඩ යන ප්‍රදේශවලට ජල සැපයුම අතිටුවන බව ජාතික ජල සම්පාදන හා ජලාපවාහන මණ්ඩලය නිවේදනය කරනවා. ප්‍රධාන පුවත් විකාශය අවසන්. තවතුරු සම්පුවත් දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.cthnews.lk අපගේ වෙබ් අඩවියට යලිත් හමුවෙමු රාත්‍රී 9:35ට. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.